ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ මේ රබර් කාපට්ස්.lk web අඩවිය විසින් කරන ප්‍රොඩක්ට් රිවිව් වීඩියෝ සීරීස් එකත් එක්ක. අපි අපේ පාරිභෝගිකයන් එක්ක ගනුදෙනු කරද්දී අඳුරගත්ත ලොකු ඉෂුව එකක් තමයි මේ රබර් මැට් එක. Tamanට තෝරගනිද්දී Tamanගේ රික්වයර්මන්ට් එකට හරියටම අදාළ රබර් මැට් එක තෝරගැනීමේ අපහසුතාවය පිළිබඳව. ඉතින් ඔයගොල්ලෝ රබර් කාපට්ස්.lk වෙබ් අඩවියට ගිහිල්ලා බැලුවොත් රබර් කාපට් 100ක් වගේ ප්‍රමාණයක් ඒකේ ලිස්ට් කරලා තියෙනවා විවිධ කැටගරි යටතේ. ඒ කැටගරිස් අතරිනුත් Tamanගේ රික්වයර්මන්ට් එකට හරියටම අදාළ රබර් මැට් එක තෝරගන්නේ කොහොමද කියන එකට ගයිඩන්ස් එකක් විදිහට තමයි අපි මේ වීඩියෝ සීරීස් එක කරන්නේ. ඉතින් අද අපි අරගෙන ආවා ඉන්ඩස්ට්‍රියල් ලෙවල් එකේ ඉඳලා හවුස් හෝල්ඩ් ලෙවල් එක දක්වා වැඩිපුරම යූස් කරන්න පුළුවන් ගොඩාක් වැදගත් වෙන රබර් මැට් එකක් ඔයගොල්ලන්ට රිවිව් කරන්න. ඉතින් අපි ගිහින් බලමු ඒ ප්‍රොඩක්ට් එක මොකක්ද කියලා. මේ තියෙන්නේ ෂොප් ෆ්‍රන්ට් කියන මොඩල් එක. මේ ෂොප් ෆ්‍රන්ට් මොඩල් එකේ ෆීචර්ස් අපි ගත්තොත් මේක දිග අඩි 5ක් වෙනවා. ඒ වගේම පළල අඩි 3ක් දක්වා යනවා. ඒ වගේම මේකේ තික්නස් එක මිලිමීටර් 8 10 අතර තමයි තියෙන්නේ. මේ කාපට් එකේ අනික් මැට්ස් වලට වඩා ඔයගොල්ලන්ට පේනවා ඇති මේ රෑම්ප් එකක් වගේ නැත්තම් එජ් එකක් ටේප් එකක් විදිහට ස්ලෝප් එකක් එක්ක එන්නේ. මේකෙදි කකුල වැදිලා කාපට් එක ඇකිලෙන එක නවතිනවා ඒ හින්දා. ඒ වගේම මේකේ හෝල්ස් තියෙනවා. මේකේ අන්පංච්ඩ් කියලා හෝල්ස් නැති මොඩල් එකක් එනවා. ඒක අපි පෙන්නන්නම්. මේ හෝල්ස් තියෙන හින්දා මේක ඇතුලෙන් කකුල් වල තියෙන දූවිලි, වතුර, මඩ ආදිය ඔක්කොම පොළවට වැටෙනවා කකුල පිහිදාන් යද්දි. ඒ වැටුණාට පස්සේ මේ මැට් එක අයින් කරලා එතන හෝදලා දාන්න හෝ අතු ගාලා දාන්න පුළුවන් ඉතා පහසුවෙන්. ඒ වගේම අපි මේකේ රියර් සයිඩ් එකට ගියොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ හරස් අතට සහ දික් අතට හදලා තියෙන රබර් ග්‍රිප් එක. මේ ග්‍රිප් එක හින්දා ටයිල් පොළවක වුණත් රබර් මැට් එක වෝටර් සර්ෆේස් එක ඔයිලි සර්ෆේස් එක ලිස්සලා යන්නේ නැති වෙන්න හදලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ පංච්ඩ් මොඩල් එක. අපි බලමු අන්පංච්ඩ් මොඩල් එක කොහොමද එන්නේ කියලා. මේ තියෙන්නේ ඒ ෂොප් ෆ්‍රන්ට් මොඩල් එකේම අන්පංච්ඩ් එක. මේකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන්නේ පංච්ඩ් එක. ඒකේ හෝල්ස් අතරින් වතුර, මඩ, දූවිලි ඔක්කොම බිමට වැටෙනවා. මේ මැට් එක අයින් කරලා බිම අතු ගාලා දාන්න පුළුවන්. මේකෙදි වෙන්නේ මේක උඩට තමයි මේකේ මේ හෝල් එක පංච් කරලා නෑ. මේ කකුල් පිහිදුවාම ඒකේ තියෙන දේවල් දූවිලි වතුර හැමදේම මේක උඩ රැඳෙනවා. එතකොට මේ මැට් එක අරගෙන ගිහිල්ලා කොහෙට හරි ගසලා අයින් කරන්න පුළුවන්. ඉතින් මේ තමයි මේ මොඩල් දෙකේ වෙනස. මේ දෙපැත්ත අනිත් පැත්ත ගත්තොත් මේකෙත් අර ග්‍රිප් එක අර විදිහටම තමයි එන්නේ. ඒක හින්දා ලිස්සන ගතිය ගොඩක් අඩු වෙනවා පොළොව මත. මේ මොඩල් එක අපි බලමු මොන වගේ තැන් වලටද අපිට යූස් කරන්න පුළුවන් ගොඩක්ම හොඳට කියලා. ඉතින් මේ මැට්ස් දෙකේ ෆීචර්ස් අනුව ඔයගොල්ලන්ට මේක පහසුවෙන්ම භාවිතා කරන්න පුළුවන් ස්ථාන කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි ඔයාගේ ෂොප් ෆ්‍රන්ට් එකක් නැත්නම් ඩෝර් ෆ්‍රන්ට් එකකදී ඔයාට මේ මැට් දෙකෙන් වඩාත්ම පහසුවෙන් මේ පංච් කරපු එක යූස් කරන්න පුළුවන්. මොකද මේ පංච් කරපු එකෙන් දූවිලි ඔක්කොම ඇතුළට හැලෙන හින්දා ඔයාගේ ඩෝර් ෆ්‍රන්ට් එක ගොඩාක් වෙන දූවිලි මේක අයින් කරලා අතු ගාලා ආපහු මේක රිප්ලේස් කරන්න පුළුවන්. ඒ වගේම කිචන් ඒරියා එකක් වගේ ගත්තොත් වතුර ඉහිරෙන තැන් වලට නැත්නම් ගොඩක් වෙලාවට මේ තෙල් වගේ වැටෙන සර්ෆේස් එකක් නම් අපිට පුළුවන් මේක රෙකමන්ඩ් කරන්න. මොකද මේක මතට තෙල් වැටුණාම මේක බිමට කාන්දු වෙන්නේ නෑ. මේක පිටින්ම අරගෙන ගිහිල්ලා වොෂ් කරලා ආපහු ගෙනල්ලා රිප්ලේස් කරන්න පුළුවන්. ඒ වගේම වෙනත් දූවිලි වැටෙන ස්ථානවලට ඒකෙම පංච් කරපු එක අපිට යූස් කරන්න පුළුවන්. ඉතින් ගොඩාක් වෙලාවට මේ මොඩල් එක තමයි පහසුවෙන් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඩෝර් ෆ්‍රන්ට් එකක්, ෂොප් ෆ්‍රන්ට් එකක්, කිචන් එකක් සහ ඒ අතරතුර තියෙන වෝකින් පාත් ඒරියාස් වලටත් මේක අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් පහසුවෙන් සහ පාවිච්චි කරන්න පුළුවන් කියලා සහ පිරිසිදු කිරීම් වලට පහසු මොඩල් එකක් විදියට. අපි අද කතා කරේ මේ ෂොප් ෆ්‍රන්ට් කියන මොඩල් එක ගැන. මේක ගොඩාක්ම වැදගත් ප්‍රොඩක්ට් එකක් ඔයගොල්ලන්ට හැම තැනකම වගේ යූස් කරන්න පුළුවන් මොඩල් එකක්. ඉතින් මේ මොඩල් එක ගැන වැඩිදුර විස්තර ඔයාලට බලන්න පුළුවන්. පල්ලෙහා දාලා තියෙනවා ලින්ක් එක. ඒ ලින්ක් එකට ගිහිල්ලා ඔයාලට මේකේ රික්වයර්මන්ට් එකක් තියෙනවා නම් ඒකේ තියෙනවා send inquiry කියලා බටන් එකක්. ඒක ක්ලික් කරලා ඔයාගේ මොබයිල් නම්බර් එක, කම්පැනි නේම් එක දාලා සබ්මිට් කරාම අපේ කම්පැනි එකෙන් ඔයාට කෝල් එකක් දෙයි වැඩිදුර විස්තර සඳහා. ඉතින් මේ වගේ රබර් මැට්ස් සහ ෆ්ලෝරින් සොලියුෂන්ස් ගැන දැනගන්න www.rubbercarpets.lk web අඩවියට ලොග් වෙන්න. ස්තුතියි. ප්‍රීමියම් ක්වොලිටි රබර් මැට් සහ ප්‍රීමියම් ක්වොලිටි ෆ්ලෝරින් සොලියුෂන් සඳහා හොඳම සන්නාමය. rubbercarpets.lk.